මම අද දූල පුතාලා ගොඩක් ආදරයෙන් පිළිගන්නවා. මම අද කියලා දෙන්න යන්නේ පතොල ව්‍යංජනයක් හදා ගන්නා විදිය. අපි එහෙනම් ඒකට අවශ්‍ය මොනවද කියලා බලමු. පතොල ව්‍යංජනය සෑදීම සඳහා පතොල 250ක් ගත්තා. මද අයින් කරලා කපලා සෝදාගෙන තියෙන්නේ. කොස්සට 4ක ඇට ගත්තා. හීනට කපාලා කරලා අල වුණත් ප්‍රශ්නයක් නෑ. අර තාපල් දැම්මත් මේ පොල් බෑ භාගයක පොල් කිරි තියනවා මෙතන. උළුහාල් ටිකක් ගත්තා. 3 හැඳි භාගයයි, කහ කුඩු හැඳි කාලයි, තේ හැඳි කාලයි, කරපුංචයිති 2යි, අවුමිරිස් කරල් 2යි, සුදු ලුණු බික් 2යි, රතු ලුණු බික් 4ක් 5ක් ගත්තා. උම්බල කඩ සුවල්පය. රසපදමට ලුණු. අපි එනම් ඒක සාදා ගන්න ආකාරයත් බලමු. පතොල දාගත්ත හැටියට කොස්සට දැම්මා. උම්බල කඩ දානවා. රතු ලුණු, සුදු ලුණු, කරපුංච දැම්මා. රම්පෙ දැම්මා. අවුමිරිස් දැම්මා. කහ දැම්මා. 3-5 දැම්මා. උළුහාල් ටික දැම්මා. රසපදමට ලුණු. පොල් කිරි ටිකක් දාගත්තා. දැන් ව්‍යංජනේ පතොල ව්‍යංජනේ යොදලා ඉවරයි. දැන් ලිපේ තියන සෝදානම් වෙන්නේ. පතොල එක ලිපේ තියලා දැන් විනාඩි 15ක් විතර වගේ වෙනවා. දැන් පතොල ව්‍යංජනේ හරි. අපි දැන් පතොල ව්‍යංජනේ බා ගන්නයි සූදානම් වෙන්නේ. එනවනේ හොඳ සුවඳකුත් ගන්නවා. ලස්සන කහ පාටකුත් පේනවා. මේ විදිහට හදා ගන්න ඕනේ පතොල ව්‍යංජනේ. මේ පතොල කෑලි කොළ පාටට හිටින්න බා ගන්න ඕනේ. ඒකට පතොල හට්ටිය වහන්න නැතුව මේ ඇරලම උයා ගන්න ඕනේ. එක එක්කෙනා ඔය ලෙඩ දුක් හැදුනහම පතොල උයාලා බත් දෙනවා, වැටකොළු උයාලා බත් දෙනවා. අනේ ඒ විදිය කෑමක් තමයි පතොලයි කියන්නේ. දූල පුතාලා දකින්න ඇති මම පතොල ව්‍යංජනේ හදනවා. මේ පතොල ව්‍යංජනේ ගොඩක් රසවත්. පතොලයි කියලා කිව්වට පංගු එක ගණන් ගන්නෙ නෑ. පතොල වුණත් හදලා කාලා බලන්න ඕන කොහොමද කියලා. මේ වගේ තවත් රසවත් කෑම වේලකින් දූල පුතාලා අමු වෙනතුරු දූල පුතාලාට බුදු සරණයි දෙයි පිහිට.